ඒ සමාජ හොරුවයි අපේ පාසැලේ මේ ගුරුවරිය අපිට දාපෝ සමාජ සාධාරණත්වය පිළිබඳ අදහසයි. අනිත් පැත්තෙන් විශප් විද්‍යාලය කොච්චර මේ ඔය මේ පෝසත් ළමයි හිටියපු ධනවතුන්ගේ පාසල වුණාට අපේ තිබුණ එක පැත්තන් අපි හැම බදාදම දුප්පතු වෙනුවෙන් අපි බිත්තර බෙදෙනවා ගැන ඕ බදාදට අපි මේ ශිෂ්‍යෝ හැටියට මේ එදාට මේ ඒ ගෙවලින් ගේනව නැත්ත ස්කෝලේ ඉස්කෝලින් අපි හැමෝම ගෙන අන්න ඕනේ බිත්තර. ඉතින් බිත්තර ගෙනහිලා බෙදන්නේ මං ගමත ඉස්කෝලේ පිටිපස්සේ තමයි දුප්පතුන් ඉන්නේ. ඉතින් මට හොඳටම මතකයි අපේ ගුරුවරියෝ අපේ ගෙදර ප්‍රදේශයට ගෙනියන්නේ නැහැ, පාරේ උඩහට ගෙනියන්නේ මාවත්. එතන මම එයා ලැජ්ජ වෙයි කියලා. ඕ දැන් අපේ ඒගොල්ලන් උඩට ඒ ගුරුවරියත් දන්නවා අපි මේ මම මේ ප්‍රදේශයෙන් ඉන්නේ, මම විතරමයි මේ ප්‍රදේශයෙන් ආවේ. ඒගොල්ලන් කොල්ලු පිටියේ විශේෂයෙන්ම අර දැන් තියෙන්නේ මේ අලියගහ මන්දිරේ උඩහපාර එතන මේ පටුපාරනේ. ඒ පටුපාරේ තියෙනවා වත්ත. අපි ඒකට කියන්නේ යකඩ ගේට්ටුව වත්ත. ඒ යකඩ ගේට්ටුව වත්ත පැත්තට තමයි ගෙනියන්නේ. ඒතර යකඩ ගේට්ටුව වත්ත පැත්තේ ඉන්න අය මම කවුද කියලා දන්නවා. මම අපේ තාත්තගේ දුව කියලා දන්නවා. ඒගොල්ලොත් කවදාවත් මම මම හැටියට අඳුරන්නේ නැති වගේ තමයි ඉන්නේ. පස්සේ කාලේ මම දේශපාලනය කරනකොට මං ඒ පැත්තට ගියාම කොළඹ දන්නේ ඒගොල්ලෝ කියනවා පොඩි කාලේ ඉඳලාම ඉතින් සමාජ වැඩවල යෙදපු එක කියලානේ අපිට මතකයි. ඔයා ආච්චිලා ඔයා ශිෂ්‍ය කාලේ අර පෝසත් ඉස්කෝලේ ඉඳලා අපිට බිත්තර බෙදපු ළමයා යන්නේ කියලා. ඉතින් එහෙම එහෙම මේ එහෙම එහෙම කාලෙකුත් මට තිබුණා අපේ ජීවිතේ. ඉතින් නමුත් හැම තිස්සෙම අපි ඉගෙන ගත්තා. ඒ කියන්නේ අපිට තිබිච්ච එකම දේ මම දන්නවා අපි ඉගෙන ගන්න ඕනේ අධ්‍යාපනය. ඒතර අපි කීප දෙනෙක් මම විතරයි. එතකොට සාත්තර තිබිච්ච එකම අරමුණ මා වෛද්‍යවරියක් කරන්න. ඉතින් වෙනුවෙන් තමයි දිවා රෑ නොබලා උසස් පෙළයි සාමාන්‍ය පෙළයි කෙරුවේ. අම්මටත් තිබුණා. අම්මට තිබුණා. මොකද ඒ වෙනකොට අපේ තාත්තගේ පැත්තෙන් වෛද්‍යවරයෙක් මගේ අයියා කෙනෙක් වෛද්‍යවරයෙක් වෙලා හිටියා. මගේ අක්කා කෙනෙක් කොළඹ විශ්වවිද්‍යාලයට ගිහිල්ලා ජීව විද්‍යාව උපාධිය හදාරමින් හිටියා. ඊළඟට පවුලේ හොඳට ඉගෙන ගත්තේ මම. ඉතින් ඉස්කෝලේ නම් ඉතින් අපිට අර සමාජයෙන් එන අර අර එනවනේ ලැජ්ජාව. මට දැන් කල්පනා වෙනකොට අපි ලැජ්ජාව වහගත්තේ ඉහළම මේ ලකුණු අරගෙන 90-80 තමයි අපි කීප දෙනෙක් රැඳුනේ. අපි ඒකෙන් තමයි. එතකොට අපෙන් ඉගෙන ගන්න එනවා සල්ලි තියෙන ළමයි. ඒක මැත්ස් වෙන්න පුළුවන්, සිංහල වෙන්න පුළුවන්. අපි ඔක්කොම මට මතකයි මම විශේෂ තෑගි ඔක්කොම ගන්නවා. يعني රචනා ලියලා, කවි ලියලා, මේ කවි කියලා අදිනන ස්පෙෂල් ප්‍රයිසස්. ඒවා අරගෙන ඒවා නම් ඒවයි නම් යනවානේ අර මේ මේ ඉස්කෝලේ ශාලාවේ අපේ තියනවා පුවරු, ලී පුවරු. ඒකට නම ගියාම ඉතින් අයි ඒ සෑහෙන ලොකු දෙයක්නේ. හිති මතන අපි ඒක දැනවත්ව කරපු දෙයක් උත් නෙමෙයි. ඒක ඉතින් අර නොදැන පසුව තමයි දැන තමයි දකින්න අපේ නම තියනවානේ ඉස්කෝලේ හෝල් එකේ.